Good morning රත්තරන් යාළුවේ. හරිම සීතලයි, අම්මට සිරි වෙන්න වහිනවා. වලාකුළු යනවා පල්ලෙහායින්. මේ පේනවා වලාකුළු පල්ලෙහායින් යනවා. මඩ උඩු ඒවා ළඟට ආවම පට්ට සීතලයි ඊට වැඩිය. මං ඉන්නේ දැන් බතලේ ගල කන්ද පේන බතලේ ඉකෝ රිසෝට් එකේ. බතලේ ඉකෝ රිසෝට් එකේ ඉන්නේ. පට්ට ලස්සන විව් එකක් තියෙනවා මේකේ. මං ඔයාලට පෙන්නන්නම් මේක හෙන හෙන ආතල් ගොඩක් තියෙනවා ඔයාලත් දැන් අපිට බතලේ ගල නෑ, බතලේ ගල තියෙන්නේ. අපිට මෙතන වටේ නම් පේනවා ඈතින් දියඇල්ලක් පේනවා. හරි, මේක දියඇල්ලක් පේනවා. වලාකුළු වැඩිය චුට්ටක් උඩින් ඉන්නේ, වලාකුළු ළඟින් යනවා. දැන් තමයි මේ වටේ පේන්නේ අපිට. ඉස්සෙල්ලා ඔක්කොම වැහලා තිබ්බේ චුට්ටක් වහිනවා. ඉතින් අපි ඉන්න හොටෙල් එක අද අපේ රූම්ස් තියෙන්නේ පල්ලෙහා. දැන් අපි බලන්න යන්නේ තවත් සුපිරි ප්ලේස් එකක්. මේකේ තියෙන තව ලස්සන ප්ලේස් ටිකක් මේ. තියෙනවා ලස්සන කියන්නේ නැචරල් පූල් එක. මේ සුපිරි හොටෙල් එක ලොකු බජට් එකකුත් යන්නේ නෑ. ඉතින් මේ ඇවිල්ලා ඉන්න කපල්ස් වලට කොල්ලොන්ට කන්න බොන්න ඕන දෙයක් තියෙනවා. ඉතින් මේ අපි බලමු පූල් එක. මේක තමා ඉතින් මේකේ තියෙන නැචරල් පූල් එක. කකුල් දෙක හොදගන්න වගේ ප්ලේස් එකක් තියෙනවා. මේක මේ ගලක් තියෙන්නේ යට. ඔයාලට පේනවද දන්නේ නෑ. මේ යට ගලක් තියෙන්නේ. එතන අයිනේ වාඩි වෙලා එහෙම ඉන්න පුළුවන් ඩ්‍රින්ක් එකක් ගන්න කට්ටියට. අතන වතුර රස්නේ. ලස්සන විව් එකක් එක්ක ඔයාලා නාන්න පුළුවන්. හොඳ ෆිල්ටර්ස් වෙනවා වතුර. ඉතින් අපි බලමු කොහොමද කියලා. තව ලස්සන හොටෙල් අපිට මේක ඉන්න පුළුවන් චිල් එකේ. චිල් ප්ලේස් එක ඉතින් ආතල් එකේ ඉන්න දෙන්නේ මෙතන ඇවිල්ලා වීඩියෝ එක දිහා බලාගෙන. මේ වගේ තව එකක් තියෙනවා මෙතන මේ එහා පැත්තේ. අපි ඒකත් බලමු. මේකේ ලොකේෂන් එකේ මං දාලා තියෙන ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඔයාලා බලන්න ඒක. තව ලස්සන ලස්සන තැන් ගොඩක් තියෙනවා. මේ කබානස් වගේ තියෙනවා. එතනත් ඔක්කොම පෙන්නන්න. බොයිස්ලාට විතරක් ඇවිල්ලා ගන්න ආතල් ටිකකුත් තියෙනවා මේකේ. මං ඔයාලට මේකේ විව් එක පෙන්නන්න යන්නේ බයිසිකලේ මං ආවේ. හදන ගමන් ඉන්නේ ව්ලොග් එක. ලස්සන ව්ලොග් එකක් ගහන ගමන් ඉන්නේ මේ ඉන්නේ. පට්ට විව් එකක් තියෙන්නේ මේ පාරෙත්. පේනවා බතලේ ගල. බතලේ ගල නෙමෙයි මේ බතලේ ගල නේ අයියා. බතලේ ගල. ගොඩක් ඉතින් කියන්නේ බතලේ කියලා තමයි. ඇයි ඒකට එහෙම නමක් දාලා තියෙන්නේ? ඒක දන්නේ නෑ. ඈ? දන්නේ නෑ ඉතින්. ඒක නම් දන්නේ නෑ නේ. මේ ඉන්නේ හොටෙල් එකේ නියම ඉන්න පාර පේනවනේ යන්න තියෙන පාර. අපි මේ වගේ එකකින් තවත් සෙට් වෙමු. එහෙනම් ගුඩ් බයි. එතන ඔයාලට පුළුවන් ලස්සන ගිනි මැදයක් ගහගෙන රෑට නයිට් එකේ ඉන්න. වැස්ස අඩුයි මේ අද තමයි වැස්ස ඊයේ රෑ නම් වැස්ස නෑ. ඊයේ රෑ අපි ගහපු ගිනි මැදේ තමයි මේ තියෙන්නේ. හැදුණු හැටි දැක්කේ නෑ. මල් සරා විදිනවා හැම දෙනා කීවාට ඌ තාම මට විද්දේ නෑ. කොයිතරම් මං නුඹට ආදරේ කීවාට නුඹ ඒක තව දන්නේ නෑ..